Hi guys, welcome to Kaushi's YouTube channel. අද මගෙත් එක්ක යමු කැම්පස් එකේ දන්සැල් ටිකට. ඉතින් අපිට මුලින්ම හම්බ වුණේ සයන්ස් එක ගාව තියෙන පාන් දන්සැල. ඉතින් පානුයි ඉඟුරු තේ එකකුයි අපිට මෙතෙන්දි හම්බ වුණා. ඊට පස්සේ දවසේ අපි ලෙක්චර්ස් ගියාට පස්සේ අපිට ආරංචි වුණා අනධ්‍යයන කාර්ය මණ්ඩලය විසින් බනිස් දන්සැලක් සංවිධානය කරලා තිබුණා. ඉතින් අපි ඉක්මනින්ම ලෙක්චර්ස් එක ඉවර වෙච්ච ගමන් බනිස් දන්සැලට ගියා කට්ටියත් එක්කම. කට්ටියත් එක්ක බනිස් ගෙඩි ටිකත් කාලා, තේ එකකුත් බීලා, කෙසල් ගෙඩිත් හම්බ වුණා. අපි ඒවත් කාලා ආයෙත් ගියා ලෙක්චර් එකට. ඉතින් මේ ව්ලොග් එක මං ඔයාලට එඩිට් කරනකොට පොසොන් පහු වෙලා ඇසලත් ලං වෙලා තියෙන්නේ. ඉතින් කැම්පස් එකේ වැඩත් එක්ක වීඩියෝ එඩිට් කරන්නත් ටිකක් අමාරුයි. ඉතින් පුළුවන් වෙලාවට අනිවාර්යයෙන්ම වීඩියෝ එකක් එඩිට් කරලා ලස්සන ව්ලොග් එකක් ඔයාලට ගේන්න මං හරිම ආසාවෙන් බලාගෙන ඉන්නේ. ඉතින් පේනවනේ මගේ යාළුවෝ ටික බනිස් වලට කොච්චර කැමතිද කියලා. මේ හැම දන්සැලක්ම එක දවසේ තිබුණ ඒවා නෙවෙයි. ඉතින් මං ඔයාලා වෙනුවෙන් වීඩියෝ ක්ලිප්ස් ටිකක් අරගෙන තමයි මේ විදියට ව්ලොග් එකක් හැදුවේ. ඉතින් ඊට පස්සේ ඔයාලා දැක්කේ අපි අයිස්ක්‍රීම් දන්සැලකට යනවා. ඉතින් අයිස්ක්‍රීම් දන්සැලත් වැඳලා අපි කට්ටියත් එක්ක හවස ලෙක්චර්ස් ඉවර වෙලා පුංචි කයියකට යන වෙලාවක් තමයි මේ ඔයාලට පේන්නේ. ෆයිනල් ඉයර් එක නිසා අපිට සතියේ දවස් පහම ලෙක්චර්ස් තියෙනවා. ඉතින් ලෙක්චර්ස් නැති වෙලාවට යාළුවොත් එක්ක මොනවා හරි කන ගමන් පොඩි කයියක් ගහන එක තරම් විනෝද දෙයක් මේ කැම්පස් ජීවිතේ තවත් නැහැ. අපිට මේ විදියට එකතු වෙලා හරිම ලස්සනට කතා කරන්න තියෙන්නේ තව මාස කිහිපයයි. ඉතින් තව මාස කිහිපයකින් අපි හැමෝම සරසවියේ සොඳුරු මතක අරගෙන ගෙදර යනවා. ඉතින් ඒක මතක් වෙනකොටත් හරිම දුකයි. ඒ වුණාට දුකෙන් හරි සතුටෙන් හරි අපිට ඒ දේ කරන්නම වෙනවා. ඉතින් මේ සුන්දර මොහොතවල් සුන්දර දසුන් හැමදාම එයාලට මතක් වෙන්න, එයාලට මතකයක් වෙන්න මම මේ වීඩියෝස් අප්ලෝඩ් කරන්නේ. ඉතින් ඔයාලත් කැමති නම් මගේ YouTube channel එක subscribe කරලා මාත් එක්ක එකතු වෙන්න. මං ආයෙත් මේ වගේ ලස්සන ව්ලොග් එකක් අරගෙන එන්නම්. මං ගිහින් එන්නම් යාළුවනේ. බයි.